අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ලිට්‍රෝ ගෑස් සමාගමේ ජොබ් වේකන්සි ටිකක්. ඉතින් මේ දාලා තියෙන ඔෆිස් ඇසිස්ටන්ට් තමයි දාලා තියෙන්නේ. ඉතින් ක්ලෝසින් ඩේට් එක 2026 6/22. ඊට කලින් ඔයාලා ඇප්ලයි කරන්න ඕන. ඉතින් වීඩියෝ ලයික් එකක් දාන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඉතින් මෙතනින් අපි ගිහින් බලමු මොනවද ඉල්ලන සුදුසුකම් කියලා. ඉතින් මේ වගකීම් හිඳීරි කියන්නේ අදාළ අංශයේ දෛනික වැඩ කටයුතු සඳහා සහාය වීම, වාර්තා ලිපි ලේඛන සහ ගොනු නිවැරදිව පවත්වාගෙන යාම, අංශය අතර සම්බන්ධතා කටයුතු සිදු කිරීම, දත්ත ඇතුළත් කිරීම සහ ලේඛන කළමනාකරණය, දෙපාර්තමේන්තු තොරතුරු රහස්‍යභාවය සුරැකීම තමයි මේකේ වගකීම වන්නේ. හරිද? සුදුසුකම් ඉල්ලන අධ්‍යාපන සුදුසුකම් විදිහට ඉල්ලන්නේ අප සාමාන්‍ය පෙළ ඔය GS වල සමත් වී තිබීම. හරිද? විශේෂ මේකක් කියන්නේ සමත් වෙලා තිබ්බොත් ඇති. පරිගණක දැනුම තියෙන්න ඕන Microsoft Office Word PowerPoint පිළිබඳ මූලික දැනුම අමතර වාසියක් කියලා තියෙනවා. නිපුණතා හොඳින් අදහස් හුවමාරු කිරීමේ හැකියාව සහ කණ්ඩායමක් ලෙස වැඩ කිරීමේ හැකියාව. හරිද? වයස කියලා තියෙනවා ඉතින් 45ට අඩු විය යුතුය. වෙනත් කියලා තියෙනවා ඉතින් පීඩන යටතේ වැඩ කිරීමේ හැකියාව සහ අවශ්‍ය විටක ප්‍රාන්ත හෝ රජයේ නිවාඩු දිනවල සේවය කිරීමට හැකි වීම තියෙන්න ඕනලු. ඉතින් ආයුධ කරන්නේ කෙසේද ඇති කියලා මං කියන්නම් ඔයාලට. මේක ලොකු රිසල්ට් එකක් ඉල්ලන්නේ නෑ ළමයි, ඔයාලට ඉක්මනට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඉක්මනට. හරි, මෙතනින් තමයි guys application එක ගන්න. මෙන්න මේක ඔයාලා මේ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. හරිද? මෙතන මෙන්න මෙතන ඔයාලා ෆොටෝ එකක් අලවන්න ඕන. මෙන්න මෙහෙම පේජ් තුනක මේකක් තියෙනවා. ඉතින් ඇප්ලිකේෂන් එක මේක ඩවුන්ලෝඩ් කරලා ඔය කට්ටිය අර ලිපිනයට යවන්න ඕන. හරිද? ඔයාලා මං ලින්ක් එක දාන්න, ඒකෙන් බලා ගන්න. මෙන්න මෙතෙන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. අපි තවත් අලුත් විඩියෝ හම්බෙමු. බයි බයි.